ගොඩක් ආදරෙන් ඔයාලා හැමෝම අපේ channel එකට පිළිගන්නවා. අද කියලා දෙන්නේ ගොඩක් දෙනෙක් ආස වෙන රෙසිපි එකක්. ත්‍රිපෝෂ තමයි අපි අද හදාගන්නේ. ලොකු පොඩි කවුරුත් කන්නේ කැමති කෑමක් තමයි ත්‍රිපෝෂ. ඉතින් ත්‍රිපෝෂ කොහොමද ඒ විදියට මේ රසටම හදාගන්නේ කියලා තමයි අද කියලා දෙන්නේ. අපි වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම මම මේ විදියට භාජනයක් ලිපේ තියලා රත් කරගෙන සෝයා ඇට ටික බෙද ගන්න තමයි හදන්නේ. සෝයා ඇට ටික බෙද ගන්නකොට මතක තියාගන්න ඕනේ හොඳට හොදලා පිරිසිදු කරගන්න. හොඳට වේලගත්ත සෝයා ඇට තමයි මේ බදින්නේ. මෙන්න මේ වගේ පුපුරනකම් අපි බෙද ගන්න ඕනේ. මතක තියාගෙනම අපි මේක අඩු ගින්දරේ බෙද ගන්න ඕනේ. ගින්දර වැඩි කරගත්තොත් කර වෙන්න බලනවා. රසයත් වෙනස් වෙනවා. ඒ නිසා මේ ගානට බෙදගෙන අපි මේක පොඩ්ඩක් නිවෙන්න දාගමු. දැන් මම මෙතෙන්ට අරන් තියෙන්නේ බඩේරිඟු ග්‍රෑම් 250ක්. මේ ටිකත් හොඳට හොදලා වේලලා තමයි අරන් තියෙන්නේ. බඩේරිඟු ගනිද්දී මේ මං අරන් තියෙන්නේ පොප්කෝන් හදන එක. තව වර්ගයක් තියෙනවා. ඔයාලට දෙකෙන් කැමති වර්ගයක් ගන්න පුළුවනි. මේකත් ගින්දර අඩුවෙන්ම තමයි බෙදගන්නේ. අපි ගින්දර වැඩි කරගත්තොත් පාට රසය වෙනස් වෙනවා. ඒ වගේම මේක පොප්කෝන් බවට පත් වෙනවා ගින්දර වැඩි වුණොත් එහෙම. ඒ නිසා අඩු ගින්දරේ මෙන්න මේ වගේ පදමක් වෙනකන් බෙදගෙන මේකත් නිවෙන්න දාගමු. හොඳට නිමුණට පස්සේ මම මුලින්ම සෝයා ඇට ටික ග්‍රයින්ඩ් කරගන්නවා. අපි කැමති නම් පුළුවන් මේ සෝයා ඇට ටික ග්‍රයින්ඩ් කරගෙන හලා ගන්න. ඒ උනට හලා ගත්තාම ගොඩක් පිටි ගතිය එන නිසා මම හොඳට කොටාගෙන තරමක චූටි කෑලිත් ඉතුරු වෙන විදිහට තමයි මේක හදාගන්නේ. මෙන්න මේ විදිහට සෝයා ඇට ටිකත් කොටලා පැත්තකින් තියාගන්නවා. දැන් මම මේ බඩේරිඟු ඇට ටික තමයි කුඩු කරගන්න හදන්නේ. සෝයා වගේ ඉක්මනට කුඩු වෙන්නේ නැති නිසා අපි ග්‍රයින්ඩර් කප් එක රත් වුණොත් නිවෙන්න ඇරලා තමයි විඩෙන් විඩේට දාලා කොටා ගන්න ඕනේ. මෙන්න මේ විදිහට බඩේරිඟු ඇට ටිකත් කොටාගමු. මේ විදිහට මම භාජනයක් අරගෙන මේකට මුලින්ම දාගන්නවා කොටාගත්ත බඩේරිඟු, ඊට පස්සේ කොටාගත්ත සෝයා, ඒ වගේම කිරිපිටි අපි කැමති ඕනම කිරිපිටි වර්ගයකින් කිරිපිටි තේ හැඳි 4කුත් එකතු කරනවා. එකතු කරලා ඒ ටික හොඳට කලවම් කරලා කල් තියා ගන්නව නම් පුළුවන් පිරිසිදු බෝතල් වල කල් තියා ගන්න. දැන් මම මේක හදා ගන්න තමයි යන්නේ ගුලි කරලා. දැන් මම මේ හදාගත්ත ත්‍රිපෝෂ වලින් කොටසක් විතරක් අරගෙන ඒකට පොල් එකතු කරගන්නවා. ඒ වගේම සීනි එකතු කරගන්නවා. ලුණුත් එකතු කරගන්නවා. මේ හැම දෙයක්ම ඔයාලගේ රසය අනුව ඔයාලට එකතු කරගන්න පුළුවනි. අමාරු නම් අපිට පුළුවනි උණු වතුර පාවිච්චි කරන්න. උණු වතුර පාවිච්චි කරලා මෙන්න මේ වගේ ගුලි හදා ගන්න පුළුවනි. ඉතින් එහෙනම් ඔයාලත් මේ විදියට රසට පිරිසිදුවට ත්‍රිපෝෂ හදාගෙන රස බලන්න. මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. මේ වීඩියෝ එක නරඹුවාට ඔයාලට ගොඩක් ස්තුතියි.